අද අපි කතා කරන්නේ තේරවාද සහ මහායාන කියන මේ කොටස් දෙක පිළිබඳව. ඒ මොකද අපි දන්නවා සංගායනා කියන කොටසේ ඉස්කෝලේ එහෙම නැත්නම් පාසලේ බුද්ධ ධර්මයේ පොතේ අපි ඉගෙන ගන්නවා සංගායනා කියලා කොටසක්. ඒ වගේම දහම් පාසලෙත් අපි ඉගෙන ගන්නවා සංගායනා කියලා කොටසක්. ඊට අමතරව වෙනත් පිරිස් වලට හම්බ වෙනවා වෙනත් අධ්‍යයනයන් වලදී සහ බුදුදහම අධ්‍යයනය කරගෙන යද්දී ඕනෑම කෙනෙක්ට මේ පාසල් හෝ දහම් පාසල් විෂය ධාරාවන් වලින් තොරව වෙන ඉගෙන ගන්න ඕනෑම කෙනෙක්ට බුදුදහම ඉගෙන ගන්න ඕනෑම කෙනෙක්ට මුණ ගැහෙන කොටසක් තමයි සංගායනා කියලා කොටස. එතකොට මේ සංගායනා කියන කොටසේ මේ තේරවාද මහායාන කියන කොටසක් අහු වෙනවා. එතකොට මේක හැමෝටම හම්බ වෙනවා. ඉතින් නමුත් මේ මහායානය කියන්නේ මොකක්ද කියලා අවබෝධයක් ලොකුවට නැහැ. ඒ නිසා මම අදහස් කරා මේ මහායානය පිළිබඳව යම් අදහසක් ප්‍රාමාණික යම් අදහසක් ඔබට ලබා දෙන්න. එතකොට දැන් මේ මහායානය කියන එක සාමාන්‍යයෙන් අපිට ඇහෙද්දිත් ඇහෙන්නේ මහායානය. එතකොට මේ කෙටි වීඩියෝ මාලාවේ අරමුණ තමයි කෙටි වීඩියෝ එකකින් ගොඩාක් ලොකු ගැඹුරකට මේක අපිට විස්තර කරන්න බෑ. නමුත් කෙටි වීඩියෝ මාලාවෙන් ඔයාට පුළුවන් මේකේ පිළිබඳව යම්කිසි කියවීමට රුචිකත්වයක් ඇති කරගන්න. ඒ වගේම මේකේ කියවෙන්න මූලික පදනමක් හදාගන්න මොලේ. ඒ කියන්නේ අපේ හදවතේ අපිට අපේ අර බෞද්ධ දැනුම කියන එකේ පොඩි දැනුමක් හදාගන්න තමයි මේක උදව්වක් කරන්නේ. එහෙම නැත්නම් මේක උපකාරයක් විදිහට ඔයා තියාගන්න ඕන. එතකොට අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ බුදුදහම අධ්‍යයනය කරන්න. එහෙම නැත්නම් බුදුදහමේ තියෙන සමහර ඔයාට මෙතෙක් යම්කිසි ගැටලු තියෙන තැන් පොඩ අධ්‍යයනය පහසු කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන් අපගේ YouTube channel එක. මොකද ඒකට හේතුව මම දැක්ක දෙයක් තමයි සාමාන්‍යයෙන් අධ්‍යයනය කිරීමේදී යම් තැන්වල අපි හිර වෙනවා. එතකොට මේ අධ්‍යයනය පහසු තකා තමයි මේ YouTube channel එක අපි කරන්නේ. බුදුදහම පැත්තෙන් අපිට කරන්න පුළුවන් සියලුම අධ්‍යයනය පහසු කරන්න පුළුවන් ස්ථාන අපි මේ විදිහට ඒ කියන්නේ පුංචි උදව් උපකාරයන් විදිහට මේවා කරනවා. එතකොට ඔයාට ඉගෙන ගන්න පුළුවන් තේරවාද කියලා කොටසක් අපි හැමෝම කියනවා අපි ශ්‍රී ලාංකික බෞද්ධයෝ කියලා. එතකොට ලංකාව සාමාන්‍ය තේරවාද බෞද්ධ රටක් විදිහට තමයි අපි නම් කරන්නේ ශ්‍රී ලංකාව. එතකොට මේ ශ්‍රී ලංකාව අපි දන්නවා තේරවාද බෞද්ධ රටක්. එතකොට බුදුදහම කොටස් දෙකයි. ඒ කොටස් දෙකෙන් එකක් තේරවාද අනිත් එක මහායාන. එතකොට මේ තේරවාද කියන කොටස අපි කියනවා මුල් බුදු සමය තේරවාදී කියලා. හැබැයි මුල් බුදු සමයේ මහායාන අදහස් තියෙනවා. එතකොට මහායාන අදහස් කියන්නේ මුල් බුදු සමයේ එක කොටසක මහායාන කියන අවුරුදු 20ක් ගිය තැන විවිධ අදහස් එන්නට ගත්තා බුදුදහමට. දැන් පළවෙනියෙන්ම තිබ්බේ විනයක් තිබ්බේ නැහැ. විනය පැනෙව්වේ නැහැ. මුල් බුදුරජාණන් වහන්සේගේ පළවෙනි අවුරුදු 20 ඇතුලේ. ඊට පස්සේ තමයි මේ සියලුම විනය ශික්ෂාපද පවා එන්නේ. එතනදී විවිධ අදහස් එනවා. විටින් විට නොයෙක් කට්ටියගේ ඉල්ලීම් නොයෙක් කට්ටිය මෙන්න මේ වගේ දේවල්. ඒවා සමහර දේවල් එහෙමම යටපත් වෙද්දී තව සමහර ඉල්ලීම් විශාල වෙන්න ගන්නවා. දැන් මේ ඉල්ලීම් වල විශාලත්වය කොච්චරද කියනවනම් සියවසක් යද්දී ඔයා දන්නවා දෙවන ධර්ම සංගීතය. දෙවන ධර්ම සංගීතය කාලේ වෙද්දී මොකද්ද වෙන්නේ? දෙවන ධර්ම සංගීතය කාලය වෙද්දී මහායානය පළවෙනි පුපුරා යාම. එහෙම නැත්නම් තේරවාදී පුපුරා යාමත් මහායානයේ මහායාන විවෘත වීමත් කියන මේ දෙක හැදෙනවා. එතකොට තේරවාදීන් බෙදෙන්නත් මහායානය ගොඩනැගෙන්නත් එහෙම නැත්නම් මහායානයේ ආරම්භයත් අපිට ගන්න පුළුවන් ඔන්න ඔය කාරණේ හරහා. එතකොට මහායානය එතනදී කොටස් 6කට බෙදෙනවා. තේරවාදයේ කොටස් 12කට බෙදෙනවා. එතකොට තේරවාදය අපි ඉස්සෙල්ලාම ගමු. තේරවාදය ගත්තොත් අපි දන්නා පළවෙනි එක තේරවාදය. ඊට පස්සේ මහින්සාසක කියලා තේරවාදයෙන් කොටසක් බෙදෙනවා. තේරවාදයෙන්ම ආයි එනවා වජ්ජිපුත්තක කියන කොටස. දැන් මේ
මේ දෙක ආවට පස්සේ මහින්සාසකයෙන් තවත් කොටස් දෙකක් සබ්බත්තිවාද ධම්ම බුද්ධිකේ කියන කොටස් දෙක. ඊට පස්සේ සබ්බත්තිවාදයෙන් එනවා කස්සපීය සංකාන්තික කියන කොටස. නිකායන්. ඊට පස්සේ සංකාන්තික නිකායෙන් සුත්තවාදී කියන සුත්තවාදී කියන නිකාය. ඊට පස්සේ ධම්මොත්තරිය, බද්ධයානික, චන්තාගාරික, සම්මිතිය කියන කොටස් ටික එන්නේ මහින්සාසක කියන කොටසෙන්. එතකොට ඔයාට පැහැදිලි වැඩියම බෙදිලා තියෙන්නේ දැන් මෙතන 6යි තියෙන්නේ, මෙතන තියෙනවා 12. ඊට පස්සේ මහායානිකයන්ගෙන් බෙදෙනවා කොටස් 5ක්. මහායානත් එක්ක කොටස් 6යි. ඔක්කොම කොටස් 6යි. එකක් මහායාන, අනිත් එක ඒ මහායානිකයන්ගෙන් බෙදෙනවා ගෝකුලික කියන කොටස. මහායාන එකෙන්ම කියන්නේ ප්‍රධාන එකෙන්ම බෙදෙනවා ඒකබ්බෝහාරික කියන කොටස. ඊට පස්සේ බෙදෙනවා මේ ගෝකුලිකයන්ගෙන් බාහුලික කියන කට්ටිය. බාහුලිකයන්ගෙන් චේතිවාදී කියන කට්ටිය. එතකොට මෙන්න මේ විදිහට මහායාන කියන කොටස බෙදෙනවා. අපිට අද අවශ්‍ය වෙන්නේ මේ මහායාන කියන්නේ කවුද කියන එක අදහසක් විදිහට දැන හඳුනා ගන්න. එතකොට මේ මහායානිකයෝ ඇයි බෙදෙන්නේ මේ විදිහට? මේකට විවිධ මත දින අර මං කිව්වා වගේ මුලින් විනයේ යම්කිසි ප්‍රශ්නයන් ආවට පස්සේ ආවි ඉල්ලීම් දිනා ගන්න. එහෙම නැත්නම් ලෝකේ අපි කියන අප්ඩේට් වෙනවා කියලා. දැන් මේ අප්ඩේට් වීමත් එක්ක එහෙම නැත්නම් නවීකරණයට ලක්වීමත් එක්ක නව මුහුණුවරවල් පැමිණීමත් එක්ක බුදුදහමටත් අවශ්‍ය වුණා නව මුහුණුවරවල් ගන්න. හැබැයි මේකේ එක කොටසක් හිටියා. ඒ කොටස ඇත්තටම සුළු කොටසක් කිව්වොත් නිවැරදි තේරවාදී කොටස. මහායානිකයන්ගේ හිටියා ඔය දෙවන ධර්ම සංගීතයේදී ලක්ෂයක් විතර ඉල්ලීම් ලක්ෂයක් විතර භික්ෂුන් වහන්සේලා ඉල්ලීම් ඉල්ලුවා. දැන් ඒ ඉල්ලීම් ඉල්ලපු පිරිස අපි මහායානෙට උතුරු බුදු සමය කියලා කියනවා. එතකොට මේ මහායානය ඒ ලක්ෂයක් පමණ වෙච්ච පිරිස තමයි ඉල්ලන්නේ මෙහෙම අපට දියව්. මෙහෙම අපට ඕන කියලා. හැබැයි ඒක ප්‍රතික්ෂේප වෙනවා දෙවන ධර්ම සංගීතයේදී. අපි වෙනම වීඩියෝ එකක් කරනවා දෙවන ධර්ම සංගීතය සහ දස අකැප වස්තුව පිළිබඳව. ඒ වීඩියෝ එකේදී අපි ඒ පිළිබඳව පූර්ණ විස්තරයක් කරනවා. සංගීතය පිළිබඳ වෙනම වීඩියෝ මාලාවක් කරනවා එතනදී. එතකොට දැන් අපිට අවශ්‍ය වෙන්නේ මහායානිකයෝ මේ බෙදෙන බෙදීම විනය, එතකොට ධර්මය, බුද්ධත්වය කියන මේ සංකල්ප ටික නැත්නම් අවබෝධය, ඒ කියන්නේ පූර්ණ ඒ කියන්නේ අවසාන ප්‍රතිඵලය, එහෙම නැත්නම් අපි කියන රහත්භාවය කියලා, විමුක්තිය, මෙන්න මේ කියන ටික මත පදනම් වෙලා තමයි මහායානිකයන්ගේ වෙන්වීම ඇත්තටම සිද්ධ වෙන්නේ. මේ එකක් හින්දා නෙමෙයි. එතකොට කිහිපයක් හින්දා. හැබැයි එකෙන් අපිට ප්‍රධාන ගණේ ගන්න පුළුවන් මේගොල්ලෝ කිව්වා විමුක්තිය සම්බන්ධයෙන්. විමුක්තිය කියලා කියන නිවන සම්බන්ධයෙන්. එතකොට මේකට මුලින් කියනවා බෝධිසත්ව යාන, බුද්ධ යාන, තථාගත යාන කියලා ඔය මහායාන කියන එකට පෙර භාවිත වෙච්ච නම් තමයි මේ. බෝධිසත්ව යානය කියලා කිව්වා, බුද්ධ යානය කියලා කිව්වා, තථාගත යානය කියලා කිව්වා. ඊට පස්සේ මෙයාලාගේ ප්‍රධාන අර මං කිව්වේ ප්‍රධාන මේගොල්ලොන්ගේ ඉගැන්වීම් කිහිපයක් තියෙනවා. බුද්ධ සංකල්පය, බෝධිසත්ව සංකල්පය, ත්‍රිකාය සංකල්පය, ධර්ම සංකල්පය, භූමි සංකල්පය, පාරමිතා සංකල්පය. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් අනේ අපිට මේ බෝධිසත්ව සංකල්පයක් තියෙනවානේ අපේ. එතකොට අපේ එකක් වෙන්නේ නැති කොපි කරලා තියෙන්නේ. එතකොට ඒගොල්ලොන්ට තියෙනවානේ පාරමිතා සංකල්පය. අපි කියනවානේ දස පාරමිතා කියලා. එතකොට බෝධිසත්ව අපේ තියෙනවානේ 550 ජාතක පොත් වහන්සේ. මේ කොහින්ද මේ අපේ වනේ යාල කොපි කරලා තියෙන්නේ? නෑ. මේ තියෙන්නේ මෙන්න මේ බලපෑම ආවා තේරවාදෙට. එතකොට මේගොල්ලෝ තමයි කිව්වේ බෝධිසත්ව මේක ආවා කියලා අපිට හිතන්න පුළුවන් සාක්ෂි තියෙනවා. හිතන්න පුළුවන්. එතකොට අපේ මේ ඇත්තටම තේරවාදීන්ගේ මෙහෙම මහා කතන්දර තිබ්බේ නැහැ. තේරවාදයේ තිබ්බේ නිර්වාණය පදනම් වෙච්ච ඊතා පුංචි රාමුවක් ඇතුලේ කොටු වෙනවා කියන්නේ නැහැ. සාමාන්‍ය ඒකේ නිර්වාණය පමණයි. හරිද? අර ලෞකික දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ ලෞකිකත්වයට යන්න, එහෙම නැත්නම් අර බහුභාණ්ඩිකත්වයට යන්න අවශ්‍ය වෙච්ච සාධක ටික තමයි මහායානයෙන් පූර්ණේ වුනේ. ඒ කියන්නේ මිනිසුන්ටත් ඕන වුණා මේ බුදුදහම. සාමාන්‍ය ලෞකික මිනිසුන්ට. ඉතින් එහෙම ගත්තාට පස්සේ ඒකට අවශ්‍ය කරන අප්ඩේට් එක, ඒකට අවශ්‍ය කරන නව රාමුව
උත්පාදනය වුණේ මේ මහායානයත් එක්ක. එතකොට ඒක ඇත්තටම ඒ බෞද්ධයන්ගේ එහෙම බෞද්ධ වෙන්න ඕන පිරිසක් හිටියා. දැන් ඇත්තටම ඒක කොටසක් ඉන්නවා නිවිලා බෞද්ධයෝ. තව කොටසක් ඉන්නවා ටිකක් රැඩිකල් වෙච්ච බෞද්ධයෝ සෙට් එකක්. මෙන්න මේ රැඩිකල් වෙච්ච බෞද්ධයන්ට නව ආරෙන් ඉන්න බෞද්ධයන්ට ඕන වෙච්ච ඉන්ධනය තමයි මහායානය කියලා අපිට කියන්න පුළුවන් එක පැත්තකට. හරිද? එතකොට අපි මේකේ තියෙන දර්ශනීය ගැඹුර පළල අති විශාලයි. අපි ඒක කතා කරොත් එතකොට ඒකේ අර ලෞකික පැත්තත් පූර්ණේ වෙනවා. එක පැත්තකින්. එතකොට දැන් මෙතන කතා කරන තැන මේගොල්ලෝ කිව්වා නිර්වාණය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. රහත් භාවය අපිට පිළිගන්න බෑ. එතකොට ඔය අභිධර්ම ත්‍රිපිටකයේ අභිධර්ම කියන කොටස ඒ කියන්නේ ඔය තුන්වෙනි ධර්ම සංගීතයේ මොග්ගලිපුත්තිස්ස මහරහතන් වහන්සේ ලියන කතාවත් උපකරණයේ අර මතයන් ඛණ්ඩනය කරලා පරවාද මතයන් ඛණ්ඩනය කරලා කියනවා මේ මහායානික මතයන් ඛණ්ඩනය කරලා තේරවාදී මතයන් ඉදිරිපත් කරනවා. ඒ කියන්නේ තේරවාදයේ මේ කියන විමුක්ති මාර්ගයේ සත්‍යයි කියලා පෙන්වනවා. එතකොට ඒ උත්සාහයන් දැරුවේ දරන්න සිද්ධ වුණේ මේ මහායානිකයන් බලපෑම මොකද්ද? මහායානිකයන් කිව්වා රහත් භාවය අපිට පිළිගන්න බෑ. මේක කවුද කිව්වේ? මහා දේව තෙරුන්. මහා දේව කියන හාමුදුරුවෝ තමයි කිව්වේ. උන්වහන්සේගේ පංච වස්තුවාදයේදී කිව්වේ. එතකොට මේක සඳහන් වෙන්නේ නිකාය ලම්බන කියන පොතේ. නිකාය ලම්බන. නිකාය ලම්බන කියන පොතේ තමයි මේ කතාව සඳහන් වෙන්නේ. එතකොට මේ මෙතන තියෙන රහතන් වහන්සේලාගේ ෆෝල්ඩ් ප්‍රශ්න පහක් තියෙන රහත්භාවය පිළිගන්න බෑ අපිට. මොනවාද? රහතන් විසින් නොදැන පවක් කළ හැකියි. රහතන්ට නොදැන පවක් සිද්ධ වෙන්න පුළුවන්. රහතුන් විසින් තමා රහත් වූ බව නොදැන සිටිය හැකියි. රහතුන්ට තමා රහත්භාවය නොදැන ඉන්න මේ පුළුවන් කියලා කියනවා. රහතුන්ට ධර්මයේ සම්බන්ධයෙන් සැක ඇති විය හැකියි. රහතුන්ට ධර්මයේ යම් යම් කොටස් පිළිබඳව සැක තියෙන්න පුළුවන්. ගුරුවරයෙකුගේ උපකාරයක් නොමැතිව රහත් බව ලැබිය හැකියි. ඒ කියන්නේ මේ රහතුන්ට ගුරුවරයෙක් අවශ්‍ය නැතුව මේ රහත් වෙන්නත් පුළුවන් කියන කතාව. භාවනාවෙහි යෙදී වසන අතර අහෝ දුකකි යයි කීමෙන් අභිමතාර්ථ සිද්ධිය ලැබිය හැකියි. ඒ කියන්නේ භාවනා කරමින් ඉඳි අහෝ දුකකයි කියලා එහෙම රහත් වෙන්න තමන්ගේ අභිමතාර්ථය මේවා කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉෂ්ට කරගන්න පුළුවන්, මුදුන් පමුණවා ගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය කියන පහ තමයි මූලික වෙන්නේ මේ මහායානයේ අපි කියමුකෝ ඇත්තටම ආගමක පදනම වෙන්නේ ආගමක අවසානයේනේ. ආගමේ පදනම තමයි අපි ලෝකාගම් වල අපි කතා කරද්දී ලෝකාගම් වල අවශ්‍ය වෙන කොටස තමයි ආගමක මූලික පදනම තමයි විමුක්තිය. එතකොට අපිට ලෞකික ජීවිතය අපි ගාව තියෙනවනේ. එතකොට ඒක හොයන්නේ නැහැ මිනිස්සු. මිනිස්සු හොයන්නේ මෙන්න මේ ආගමකින් බලාපොරොත්තු වෙන්නේ නිවීම, අවසානය, නිෂ්ඨාව, පරම නිෂ්ඨාව. එතකොට මේගොල්ලෝ කිව්වා අපි තේරවාදයේ කියනවා බුදුදහමේ පරම නිෂ්ඨාව රහත් භාවයෙන් ලබාගත හැකි. හැබැයි මහායානය කියන්නේ රහත් භාවයේ බොරුවගේ රහත් භාවයේ ප්‍රශ්න තිබේ. රහත් භාවයෙන් ඒ ලබාගත නොහැකි. රහත් භාවය නෙවෙයි. කරන්න ඕන බුද්ධ සංකල්පය. බෝධිසත්වවරයෙක් වගේ සිට බුදු වී තමයි මේ අවසාන විමුක්තිය ලබා ගන්න පුළුවන්. එහෙනම් එකම ආගමේ කොටස් දෙකක් තියෙනවා. විමුක්තියේ ප්‍රශ්නයක් තියෙනවා කියන සංකල්පය මත ඒ මතවාදයේ මත තමයි මහායානෙ බෙදෙන්නේ කියන එක අපි පළවෙනියෙන්ම කතා කරමු. පළවෙනියෙන්ම අපි ඒ පිළිබඳව පමණක් ඉගෙන ගමු. එතනින් එහාට අපි කතා කරමු මේ බුද්ධ සංකල්පය මොකද්ද? බෝධිසත්ව සංකල්පය මොකද්ද? ත්‍රිකාය සංකල්පය මොකද්ද? ධර්ම කියන සංකල්පය මොකද්ද? භූමි සංකල්පය මොකද්ද? පාරමිතා සංකල්පය මොකද්ද? ඒ වගේම මේ බුදුරජාණන් වහන්සේ කොහොමද දැක්කේ? අපි දැකපු විදිහටමද ඒගොල්ලෝ බුදුහාමුදුරුවෝ දැක්කේ කියන කාරණය පිළිබඳව. එතකොට ඇත්තටම මේ බුද්ධ සංකල්පය තමයි පෝෂණය වෙන්නේ. ඊට පස්සේ විශාල වශයෙන් ඒකත් එක්ක බෝධිසත්ව සංකල්පය පෝෂණය වෙනවා. එතකොට ඒකත් එක්කම පාරමිතා සංකල්පයත් පෝෂණය වෙනවා. එතකොට ඒ සංකල්ප ටික අපි කතා කරමු මොකද්ද මේ කියන්නේ කියලා.
එහෙනම් මම හිතනවා යම්කිසි අවබෝධයක් මේ තේරවාද සහ මහායාන කියන එක පිළිබඳව ඇති කියලා. ඇති වෙන්න ඇති කියලා එහෙනම් ස්තුතියි.